Mama Manjula Samarasekara, Aragale Jatika Vyapari, Mandya Sambandhi Karaka Vidiyata Katayutu Karanawa. Oba Dannawa, Masa Ganna Puravata Galumudura Bhumiya Padaka Kotagena, Pavaticcha E Samuhika Janata Aragale, Eka Thirnathmaka Sandhisthanaya Sanituhan Karamin, E Sthanayen Ivat Karagannata Katayutu Kalat. Mita pera api saudara warun pevisu paridima tawamat ema aragale yata padaka vecha aramunu ema aragale dishanatiya tiraneya karapu aramunu siyalle e aakarayenma aragala karuwange hadawat wala tempat wala tiyena eka nisa me Wickramasinghe Rajapaksha regimeyata kisim aakarayakin me janathawa ravattime tamange patu uwanawan abhimatharthayan Sakshat keragani mete kisima karya ke idak laba di mete me samhuik w negi sinen janata w udah ukarane nih. Me aragalein pasu aragale pertama paricchedein passe Ranil Wickramasinghe Mahathya tamange janadhipati dure wedakade itu arab kalad passe bohme sukshma w taman visin mawanalad yam yam karana israhad gina aragan. Eginap karena usse janata abar ravatte matu usaha keramin siri nawa yam Indra Jalika Venusa kohu sidu keramin innawa ya kia. Abi balumu ettaram me Indra Jalika Venusa uut karanne puluan velade kia. Dengko badhanna ada vena kote samasse janata abar me etu ganvanne thamange madhye yantrane pavichi keramin inne Rajapaksha Wickramasinghe me haula visin me jati antara mulle aramudalein denna niyamita Dollar billion dekai dasaman ame ilakka karagena. Ada dawasa wenakata oba dannawa ape rate wedihiti janathawa wenuwen mita kalin nirmanaya vela tibba 15% pamana poliyak laba dena e sthavara sampathu walata 15% pamana poliyak laba dena e sthavara sampath kramaya nawaththimata katayutu karala tiyena. Eth ekkama api sielu denatama Yamma akarekin riju ho wakra balapayama kella karana akaren badu pratisanskarana karamin sitino. Mita amatarawa upayana sita upayana vita ay karana badda natta ogol hemawama danna pay tax eka sakriya karamin ehi mudala yamma akarekin pahala damimak siddha karala tiyena. Me siyallatama padaka vechcha karane vidiyata genahara paanne maadhi issarata avith tiwella me Rajapaksha Wickramasinghe Depiresa visin, palingnya kerana me palingnya visin, kianne me IMF ke dunia guidelines sanuatama apa badu pratipati tirne kerana, jati antara mulya arah mudah laba dene dollar billion dekai dasar me namae, labunot tama apa itu isra gamana tienne he manatta meirata goda ganana vidhya naya kianek, etekam aku pahedir kerami ninne, me jati antara Mulai arah mudah leh dengan niat itu dekai dasar mana meh dollar billion dekai dasar mana meh labuan ada passe, aneku jati antar mulai sanggih dahan api itu dau kalla, meh ata suki tamudi tabecce surapurre abba ata pat keran ada buluan tawa urud dah deka kyaadi, ekat thama meh own padan mas akasamin ini kia, dan samaanin pelah usas pelah samat tabecce, natta mata atas ini nihadi ganagat tuh orang kene kute terenawa, Lankawa. Dalam desa nisbah itu ya kira parameter kak, kapi danna apa arti ke koi tena datien ni kira maine, ika darshakya tienno. Dalam desa nisbah itu gross domestic product kira kianne GDP kira kianne. Nah GDP ika kocchalat. Lankawa GDP ika wenawa dollar billion anuwaka tekitu. Dalam dollar billion anuwaka arti ke tienna rata goda ganna nang. Dollar billion dekai dasar mana meja ekat ekasar ini me masa ganna puraat installment vidya ta. Nata warika vidya ta me rata na labena kang balai inna benawa kiena me boru tamas samaja kata karan utsa karmi ninne Rajapaksha Wickramasinghe regime visi. Ekar dana konde sitika own kiamin ninno ep me bena vita own asamat telati benawa jati antar mulle aramudle apatad dunna e Kondisi mana ada kini ke, samaj kata keran, akarin nila liabil le samaj kata keran, Wickramasinghe Mahathya asamat telat iya no, ahi me,
මේ මූල්‍ය අරමුදල කියන්නේ රටට හොඳ දෙයක් නම් මූල්‍ය අරමුදල ඒ නිර්ණායක ඔස්සේ අපිට ඒ අරමුදල ලබා දෙන්න නැත්නම් ඩොලර් බිලියන 2.9 ලබා දෙන්න කටයුතු කළාට පස්සේ අනෙකුත් අපිට ණය ලබා දුන්න රටවල් ඒ අනුව යමින් ණය ප්‍රතිව්‍යුහගත කරන්න කැමති වෙනවා නම් මේ වෙනකන් අපි දියා ඇස් ඇරලා නොබලපු අනිත් ජාතීන් නැවිත්විවලා අපිට ණය ලබා දෙන්න කටයුතු කරනවා නම් ඇයි මේ කොන්දේසි ටික එළියට දාන්න බැරි මොකද්ද මේකට හේතුව පැහැදිලිවම සහෝදරය සහෝදරිය මේගොල්ලන්ට මේ කොන්දේසි ටික හංගගෙන ඉන්න තාක්කල් තමා පුළුවන් Tamange පටු දේශපාලන පරමාර්ථ ටික එළියට දාන්න මර්ධනීය ක්‍රියාත්මක කරන්න ජනතාව රවට්ටන්න Tamange කොන්දේසි ටික එළියට දාන්න පුළුවන් මේවා තමා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කොන්දේසි කියලා ඒක නිසා තමයි ඒගොල්ලෝ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කොන්දේසි Tamange ගාව හංගගෙන ඉන්නේ ඒත් එක්කම අපි බලන්න ඕනේ දැන් මේ ළඟදී pay tax එක ක්‍රියාත්මක කරන්න කටයුතු කරන බවට එලියට ඇවිල්ලා කිව්වා දැන් pay tax එක වර්ෂයකට රුපියල් මිලියන 1.2ක් ලක්ෂ 12ක් මාසිකට ගත්තොත් එහෙම රුපියල් ලක්ෂයකට වඩා වැඩියෙන් ඉන්න කට්ටියට මේ ඍජු බද්දක් විදියට මේක අය කරන්න කටයුතු කරනවා බදු ප්‍රතිපත්තියක් විදියට ඍජු බදුද වක්‍ර බදුද කියන එක සම්බන්ධයෙන් වෙනම කතිකාවතක් තියෙනවා වක්‍ර බදු වලට වඩා ඍජු බදු වැඩිවීම සම්බන්ධයෙන් අපිට මූලික එකඟතාවයකට එන්න පුළුවන් මේ පිළිබඳව මේ මෙතන ගැටලුව තියෙන්නේ මේ රුපියල් ලක්ෂය කියන මුදල ගන්න මිනිස්සු අහිංසකයෝ නෙමෙයි කියලා කියනවා කවුද කෙහෙලිය රඹුක් කැල්ල වර්තමාන රජයේ කැබිනට් අමාත්‍යවරයා දැන් රුපියල් ලක්ෂය ගන්න මිනිස්සු අහිංසකයෝ නෙමෙයි කියලා කියන්නේ කොයි වගේ පසුබිමකද මහ බැංකු වාර්තාවට අනුව 2022 අගෝස්තු වෙනකොට ලංකාවේ උද්දමනය 173.7%ක් මේ මහ බැංකු වාර්තාව අනුව මහ බැංකු වාර්තාව නෙමේ ජාත්‍යන්තරව මේ රටවල් වල උද්දමනය පිළිබඳව විශ්ලේෂණය කරලා ඉදිරිපත් කරන සංඛ්‍යා දත්ත අනුව ගත්තොත් එහෙම සැප්තැම්බර් ඔක්තෝබර් මාසයේ වෙද්දි ලංකාවේ උද්දමනය 100%කට ආසන්න ප්‍රමාණයකට තියෙනවා එහෙම ගත්තොත් අපි ඒක පැත්තකින් තියමු මහ බැංකු වාර්තාව රජයේ නියාමණය රජයේ සම්බන්ධතාවයේ සහිත මහ බැංකුවේ වාර්තාව අනුව ගත්තොත් අගෝස්තු මාසයේ අගවෙද්දි 173.7% උද්දමනය. එහෙම ගත්තත් පැහැදිලිව බැලුවොත් මේ දැනට රුපියල් ලක්ෂයක මාසික ආදායමක් ලබන්නේ සාමාන්‍යයෙන් රුපියල් 60,000ක මාසික ආදායමක් ලබන ලැබීමට හා සමානයි. මොකද උද්දමනයෙන් වැඩි වුණාම රුපියල් ලක්ෂයේ අගේ රුපියල් 60,000ක් පමණ වෙනවා. මේ ඍජු බදු අය කිරීමට කටයුතු කරන්නේ අද දවස වෙන විටත් වක්‍ර බදු වලින් පිටි කිලෝයකින් කිරිපිටි කිලෝයකින් සීනි කිලෝයකින් මිරිස් කුඩු ටිකෙන් මේ හැම එකෙන්ම වක්‍ර බදු වලින් අති විශාල මුදලක් විදුලි සංදේශන බද්ද වැඩි කරලා අනිකුත් සියලු බදු වැඩි කරලා මේ ජනතාව මත බලෙන් පටවලා තියෙද්දි තමා රුපියල් 60,000කට සමාන වටිනාකමක් තියෙන වැටුපක් ගන්න පුද්ගලයෙකුට ඍජු බදු පනවන්නේ ඒක නිසා අපි පැහැදිලිව කියනවා ඍජුබදු කියන ප්‍රතිපත්තිය පිළිබඳව සමාජයේ තියෙන යම් අදහසක් පිළිබඳව ඒක ප්‍රයෝජනෙට අරගෙන මේ විදියට කැත අයුරින් මිනිසුන්ව තවත් පාගල වට්ටලා දාන්න තමන්ගේ බදු ප්‍රතිපත්තිය ආර්ථික ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරන්න එපා කියන පරිවිඩය අපි රජයටත් වික්‍රමසිංහ මහත්තයෝ ඔයාගේ වටේ ඉන්න ඔය ගෝල බාලයෝ සියලු දෙනාටත් පැහැදිලිව කියන්න අවශ්‍යයි. ඒත් එක්කම දැන් මේ ඊයේ පෙරේදා ඔයගොල්ලෝ දන්නවා 22 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ විදියට ඇවිත් පස්සේ මේක තීරණය කළා 21 වෙනි ව්‍යවස්ථා සංශෝධනීය විදියට නම් කරන්න. දැන් අපි 21 කියලා මෙතින් ඉඳලා හඳුන්වීමට කටයුතු කරනවා. 21 වෙනි සංශෝධනයේ මේ ව්‍යවස්ථා සංශෝධනීය පිළිබඳව අයිතිය මේකේ තියෙන අර සමහර හොඳ ගති ලක්ෂණ වල තියෙන මේ සුජාතභාවය Tamanට අයිති කරගන්න උත්සාහ කරමින් ඉන්නවා වික්‍රමසිංහ මහත්තයාගේ පිරිස විසින්. ඒත් එක්කම ඒකට කියනවා 179ක් ඡන්දේ දුන්න බලන්න 3/2කටත් වඩා වැඩි ඡන්දේ ගත්තා ඒක නිසා අපිට සියලු දෙනාගේ සහය තියෙනවා කියලා වික්‍රමසිංහ මහත්තයෝ පැහැදිලිව මතක තියාගන්න ඔය බොරුව නම් ඔයාට කියලා බේරෙන්න වෙන්නේ නැහැ මොකෝ අපිට මතකයි 21 වෙනි සංශෝධනය 22 වෙනි සංශෝධනය ගැන ඔබතුමා සහයෝගය දෙන ඔය පොහොට්ටු මඩ බලකායේ සියලු දෙනාත් එකතු වෙලා ඔවුන් දරපු ආකල්පය අපිට මතකයි නාවල් රාජපක්ෂ ආයදා ඡන්දේ දුන්නට ඔයා 22 වෙනි සංශෝධනය ගැන නැත්තම් 20 වෙනි සංශෝධනයේ මේ 21 වෙනි සංශෝධනයේ ගිනාපු සාධනීය ගති ලක්ෂණ පාගලා 19 ඉරලා කඩලා විසිකරලා දාන්න ඕගොල්ලෝ ඡන්දේට අත උස්සපු හැටි අපි අමතක කරන්නේ නැහැ
ඕගොල්ලන්ගේ මේ 21ට අත ඉස්සීම පිටිපස්සේ තියෙන දේශපාලන පරමාර්ථය මොකද්ද දේශපාලන උමනාව මොකද්ද කියන එක පිළිබඳවත් අපි අමතක කරන්නේ නැහැ මේකේ පිටිපස්සේ පරමාර්ථය අපි දන්නවා ඒක නිසා 21 ඕගොල්ලන්ගේ කියලා සුජාතභාවයක් ඇති කරගන්න යන්න එපා මේ 21 ගේන්න මුලින්ම 21නි සංශෝධනයේ විදියට විපක්ෂයෙන් ගෙනාපු ඒ සංශෝධන ඉල්ලීම ගේන්න කටයුතු කළේ පැහැදිලිවම එදා රාජපක්ෂ රෙජිමයට විරුද්ධව ගෝඨාභය රාජපක්ෂ ගෙදර යන්න කියලා මේ රටේ මහ ජනතාව අත්වැල් බැඳගෙන ගෝල් ෆේස් අරගල භූමිය වෙත ඇවිත්විල්ලා ගෝල් ෆේස් අරගල භූමියේ කඳවුරු දාගෙන රාජපක්ෂලා පන්නනකම් ධෛර්යවන්තව නැගී හිටපු නිසා ඒ නැතත් වික්‍රමසිංහ මහත්තයෝ මේ 21 වෙනි සංශෝධනයේ තියෙන සාධනීය ගති ලක්ෂණ වල අයිතිය ඔයාට කියා පාණ්ඩ විදියක් නැහැ. ඔය බොරුව කරන එක කරුණාකරලා නවත්තන්න කියන පණිවිඩය අපි අරගලයේ ජාතික ව්‍යාපාරයේ විදියට ඔබට කියන්න කැමති. ඒත් එක්කම ඔබ මේ රට හදන්න යන්නේ කාටද? අද මේ වෙන විටත් પાස්පෝට් කන්තෝරුව ඉස්සරහා පොලිම තියෙනවා. දවසකට ගිහිල්ලා බලන්න බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර ගුවන්තොටුපළෙන් මේ රටෙන් එළියට යන රැකියා සඳහා යන තරුණයන් පිරිස කොච්චරද කියලා. ඒක නිසා මේ ඔයාට විරැකියා අනුපාතය නම් එහා මෙහා කරගන්න පුළුවන් වෙයි මොකෝ රැකියා කරන මිනිස්සු ඔක්කොම එළියට යනවා. මේ රටේ බුද්ධි ගලණය වෙන්නේ මේ රාජපක්ෂ වික්‍රමසිංහ රෙජිමය පිළිබඳව කිසිදු ආකාරයක විශ්වාසයක් මේ රටේ ජනතාව සතුව නැති නිසා. ඔයාට පුළුවන් වුණාට මාධ්‍ය භාවිතා කරලා මිනිස්සුන්ව අන්දන්න යම් යම් ගේම් ගහන්න මේ වෙලාවට මතක තියාගන්න එදා නාවල පිටියෙන් හෙට දවසේ කුරුණෑගලින් වෙන්න පුළුවන් අනිද්දා දවසේ පුත්තලමින් වෙන්න පුළුවන් ඔයාට මේ ජනතා විරෝධය නවත්වන්න වෙන්නේ නැහැ ඒක නිසා මේ සෙල්ලම් නවත්වන්න අරගලයේ ජාතික ව්‍යාපාරය සබුද්ධිකව ක්‍රියාකාරීව අපි මේ සඳහා ක්‍රියාත්මක වෙමින් ඉන්නවා බිම් මට්ටමේ සංවිධාන කටයුතු වලින් එහාට ගිහිල්ලෙවල්ලා ජාතික වශයෙන් මේ ජනතාවේ කත්වල් බැඳගෙන මේ අරගලයේ අභිමතාර්ථ සාක්ෂාත් කරගන්න අපේ කටයුතු කරනවා මේ ආර්ථික විද්‍යාවන්ගෙන් ගැලවෙන්න කියන පණිවිඩය දීමෙන් මගේ වචන ස්වල්පව අවසන් කරන ස්තුතියි.